පුතේ දුවේ උඹලා පුළුවන් නම් ආදරය කරපල්ලා බුදුරජාණන් වහන්සේට. ලොවුතුරා බුදුරජාණන් වහන්සේ වදාළා මයි සද්ධා මත්තම් පේම මත්තම් සබ්බේතේ සග්ග පරායනා. ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේට ප්‍රේමය මාත්‍රයක් තිබ්බොත්, සද්ධාව මාත්‍රයක් තිබ්බොත්, කය බිඳිලා මරණයන් මත්තේ ඔවුන් දෙව්ලොව උපදිනවා. අපේ ආච්චිලා සීයලා මුතුන් මිත්තෝ ඇයි ප්‍රේත ලෝකවල ගියේ? ඇයි දුගතියට වැටුනේ? ඔවුන්ට මගේ බුදුරජාණන් වහන්සේ ගැන ආදරයක් තිබ්බේ නෑ. මං කිව්වා පුතේ දුවේ උඹලා යම්කිසි කෙනෙකුට ආදරය කරනවා නම් ඒ ආදරය කරන කෙල්ලගේ නම කට්ටියක් මඳ ඇහෙනකොට උඹලගේ කන් නිකම්ම යනවා ඒ පැත්තට. අරයා ගැන මොකද්ද කියන්නේ? ඒ කෙල්ල නිතර මතක් වෙනවා. කොල්ලා නිතර මතක් වෙනවා. එයා ගැන අහනවා, එයා ගැන හොයනවා, එයා ගැන හිතනවා, එයාව පතනවා. අනේ ඔය වාගේ ආදරයක් මගේ බුදුරජාණන් වහන්සේ ගැන තියෙනවා නම්, බුදුරජාණන් වහන්සේ කියලා ඇහෙනකොට කන් ඒ පැත්තට යනවා නම්, බුදුරජාණන් වහන්සේ නිතර මතක් වෙනවා නම්, බුදුරජාණන් වහන්සේ මතක් වෙනකොට මේ හදවත පිරෙනවා නම්, ඒ තරම් අපි බුදුරජාණන් වහන්සේට ආදරය කරන්නේ කවද්ද? ඒ ශාස්තෘ සම්පත්තියට සෙනෙහස දක්වන්නේ කවද්ද? ඒ බුදුරජාණන් වහන්සේ ගිය දිශාවටත් වැඳගෙන ඉන්නේ කවද්ද?.